හරි, අද බලමු අද දවසේ කාඩ් එක. මම ටිකක් පරක්කු වුණා. අද දවසේ කාඩ් එක බලමු. මොකද්ද බලමු ඔයගොල්ලන්ට එන්නේ. දවසේ කාඩ් එක. Eight of Wands, වේගවත් බව. වේගවත් බව. මොනවා හරි දෙයක් ඔයගොල්ලෝ හිතන් හිටියා නම් අනිවාර්යෙන් ඒක අද වේගෙන් සිද්ධ වෙනවා. මොනවා හරි අරමුණකට ඔයගොල්ලෝ යන්න ඉන්නවා නම් ඒක වේගෙන් අද සිද්ධ වෙනවා. ඒක නිසා ඔයගොල්ලන් අද නවත්තන්න කාටවත් බැහැ. මොකද ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ අවශ්‍ය කරන ටාගට් එක කොහොම හරි කවර් කරගන්නවා. ඔයගොල්ලෝ හිතනවනේ යම්කිසි බාධාවක් තිබුණා කියලා, ඒකට ඒ බාධාව ඉවර වෙන්න දැන් කාලය හරි. ඉතින් අද දවසේ ඔයගොල්ලන්ගේ සාර්ථක වෙනවා. Eight of Wands ඔයගොල්ලන්ට පේනවද රිටිවල් එක එක ප්‍රමාණයෙන් දින ඒවා වේගෙන් එක පැත්තකට ගමන් කරනවා. අන්න ඒ වගේ ඔයාගේ අද අරමුණත් වේගෙන් ගමන් කරනවා. මං තව කාඩ් එකක් මෙහෙම අතින් ගත්තා. මෙහෙම, ඒ කියන්නේ ෂෆල් කරපු ඩෙක් එකෙන්ම ගත්තා. මෙහෙම යටින් බලන්න නැතුව ගත්තේ. මෙන්න ආවා වර්ල්ඩ් කාඩ් එක. ඒ කියන්නේ අද දවස අති සාර්ථකයි. ඔබගේ අරමුණු සියල්ලක්ම ඉෂ්ට සිද්ධ කරගන්න අද හොඳම දවසක් බවට පත් කරගන්න.